කාලය මනරම් ඔබ මලක් වෙනවා නම් මගේ උයනේ නිකැලැල් පිදිලා එනු හැම කල්. සා නි සා නි ප ම ප ම මම දුරින් සුපිපෙන්නම් නුඹට ලන්වනු තහනම් අනුන් සතු උයනේ මං පීදිලා ලත වෙන්නම්. සා නි සා නි ප ම ප ම. ඔව්, මේ වසත් කාලයනේ. ඉතින් මේ වසත් කාලයේ විශේෂ දෙයක් තමා මේ අපේ ආදරණීය ක්‍රිස්ටිනා අද ලංකාවේ ජනප්‍රියම ගායිකාවක් වගේ මට නම් එයා පුබ්බා. දැන් මම අවුරුදු 8ක් තිස්සේ බොහොම ආදරෙන් අපේ කඩාගේ බිරිඳ, එහෙම කිව්වට වඩාත් කියනවා තිසර බණ්ඩාරගේ බිරිඳ වගේම ලතා අම්මගේ මුණුබුරාගේ බිරිඳ, ඒ වගේම මහින්ද බණ්ඩාර කියන අග්‍රගණ්‍ය සංගීතවේදියා සහ ධම්මිකා වල්පොල කියන නැත්නම් ධම්මිකා බණ්ඩාර කියන අපේ ජ්‍යෙෂ්ඨ ජනප්‍රිය ගායිකාවගේ පුතාගේ බිරිඳ. ඇය සම්පූර්ණම ශ්‍රී ලාංකිකයක් නෙමෙයි. හැබැයි දැක්ක දවසේ ඉඳලම අපිට පුදුම ආදරයක් දක්වන, මට විතරක් නෙමෙයි අපේ ගෙදර සියලු දෙනාටම පුදුම ආදරයක් දක්වන ඇය විශේෂයක් තියෙනවා. මොකද ඔබේ උපන්දිනය තිබ්බේ 11 වෙනිදා. අප්‍රේල් 11. අප්‍රේල් 11. එතකොට මගේ උපන්දිනය තිබ්බේ අප්‍රේල් 18. අපේ පරතරේ නම් සෑහෙන විශාලයි. ඒ වුණාට එකම මාසේ. එකම මාසේ පොඩි දවස් 7ක දවස් 7ක. 7ක වෙනසක්. ඉතින් අපි හිතුවා ඒ වෙනුවෙන් කේක් කෑල්ලක් කපමු කියලා. ඉතින් අපි එන ඒක භුක්ති විඳින්නම්. එහෙනම් මේ සින්දු රස විඳින්නට සහ ක්‍රිස්ටිනාට මේ අවස්ථාව අපේ ගෙදර ආවට මම බලන්න බොහොම ස්තුතියි. ඒ වගේම මේ වීඩියෝ කරන මල්ලිකඩටත් බොහොම ස්තුතියි.